අපගේ නවතම වීඩියෝ ගැන දැන ගැනීමට අපව සබස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න. The Home of Beauty අපගේ channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියන්න යන්නේ Detox water එක ගැන. Detox water කියන්නේ අපිට අලුත් දෙයක් වුණාට විදේශිකයන් නම් නිතර පානයට ගන්න දෙයක්. ඒ අප නිතර ගන්නා ජලයට තවත් පෝෂණයක් එකතු කර හදාගත හැකි පානයක්. මේ ඩ්‍රින්ක් එකට අපිට අලුත් පළතුරු, එළවලු, කොළ වර්ග දාලා හදාගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිටොක්ස් වෝටර් එක විවිධ රසයන් හා ගුණයක් ලැබෙන ආකාරයට ගෙදරදීම ඉතා පහසුවෙන් අඩු මුදලකින් හදාගන්න පුළුවන්. පිපිඤ්ඤා පෙති කිහිපයක්, මින්ට් කොළ, ලෙමන් පෙති කිහිපයක්, ඉඟුරු. අපි දැන් මේ එකින් එක හඳුනා ගන්නවා. මුලින්ම පිපිඤ්ඤා ගැන හඳුනා ගන්නවා. පෝෂණ විද්‍යාඥයන් කියන විදිහට පිපිඤ්ඤාවල විටමින් K, විටමින් C, පොටෑසියම්, මැංගනීස්, මැග්නීසියම් අන්තර්ගත වෙනවා. පිපිඤ්ඤාවල 90%ක්ම ජලය තියෙනවා. පිපිඤ්ඤා ඇඟ සිසිල් කරන නිසා පළතුරක් විදිහටත් ආහාරයට ගන්න පුළුවන්. පිපිඤ්ඤා ආහාර දිරවීම පහසු කරනවා. ඒ වගේම ශරීරයේ බර අඩු කරනවා. ලෙමන් දෙහිකොළේ පළතුරක් වන මේ තුළ විටමින් C, විටමින් B, ෆොස්ෆරස්, මැග්නීසියම් බහුලයි. තන්තු වැඩි වශයෙන් අන්තර්ගත වන නිසා ලෙමන් මගින් ශරීරයේ බර අඩු කරනවා. ඉඟුරු කියන්නේ විෂ බීජ නාශකයක්. ඒ වගේම ආහාර රුචිය අඩු කර ගැනීමට උදව් කරන කුළුබඩුවක්. තරබාරුව නැති කරනවා වගේම ආහාර ජීර්ණය පහසු කරනවා. මින්ට් කොළ මගින් ආහාර ජීර්ණය පහසු කරනවා. මින්ට් වල විටමින් E යකඩ බහුලව පවතිනවා. මින්ට් කොළ මගින් කොලෙස්ටරෝල් මට්ටම අඩු කර බර වැඩිවීම හා ස්ථූලතාවය පාලනය කරනවා. ඒ වගේම මේදය දහනය කරනවා. දැන් අපි ඩිටොක්ස් වෝටර් එක හදාගමු. මුලින්ම මේ වගේ ජග් එකක් ගන්න. වතුර වීදුරු 6ක ප්‍රමාණයක් දාන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඒකට දැන් අපි කපාගත් පිපිඤ්ඤා පෙති කිහිපයක්, මින්ට් කොළ, ලෙමන් පෙති කිහිපයක්, ඉඟුරු. දැන් අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරන්න. මේක බොන ගමන් ව්‍යායාම කරන්න අමතක කරන්න එපා. සිහින් සිරුරක් ලබා ගැනීමට ආස නම් දිනපතා මේක උදේට හදාගෙන බොන්න. සාමාන්‍ය වතුර බොනවා වෙනුවට හැම වෙලෙම මේ වතුර එක බොන්න පුරුදු වෙන්න. සතියක් යනකොට වෙනස ඔයාලටම තේරෙයි. මේ වගේ තවත් රසවත් ප්‍රතිඵල සහිත ඩිටොක්ස් වෝටර් එකක් හදාගන්න විදිය ගැන මම ඉක්මනින්ම ඔයාලට කියලා දෙන්නම්. මේ වගේ රූපලාවන්‍ය රහස් ගැන දැනගන්න අපගේ The Home of Beauty Instagram හෝ FB group එකට join වෙන්න. පහත description එකේ තියෙන link click කරන්න. ඒ වගේම අපව subscribe කර bell සලකුණ click කර යාළුවොත් අතර අපගේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. අපගේ නවතම වීඩියෝ ගැන දැන ගැනීමට අපව subscribe කර bell සලකුණ click කරන්න.